දිලුළු YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි යන්නේ හැටන් වල Eagles Ridge Lodge කියන තැනට. දැන් ටිකක් දවල් වෙනවා. මොකද අපි කොළඹින් පිටත් වෙද්දී උදේ 8 විතර වගේ වුණා. ඉතින් plan එක තමයි පුළුවන් තරම් ඉක්මනට එතනට යන එක. ඉතින් අපි ගිහිල්ලා බලමු. පොඩි බඩු ටිකක් ගන්නවා. මොකද අපි දැන් යන්න හදන තැන කෑම වලට අපි බඩු ගෙනිහින් දින්න ඕනේ. ඒ නිසා මෙතන පොඩි ග්‍රොසරි shopping ටිකක් කරලා දවස් දෙකකට හරියන්න. මෙතනින් පස්සේ අපි යන්න බලාපොරොත්තු වෙන්නේ ලන්ච් වලට. දැන් මේ Eagles Ridge Lodge එකට යන පාරේ ඉන්නේ. බහින්න සිදු වුණා. මොකද පාර ගොඩක් සවුත්තුයි. අපේ එක කාර් එකකට මෙතනින් යන්න බෑ. ලොකු වලක් තියෙනවා. දැන් ලෝකස් නම් කිව්වා තව පිටිපස්සෙන් තව පාරක් තියෙනවා කියලා. ඉතින් අපි ඒ පාරේ ගිහිල්ලා බලන්න යන්නේ. අපි එහෙනම් ෆයිනලි මෙතනට ආවා. ඒත් හොඳටම පරක්කු වෙලා තියෙන්නේ දැන්. දැන් වෙලාව 4:00 විතර ඇති. අපේ ප්ලෑන් එක නම් තිබ්බේ එන ගමන් මගදී ලන්ච් අරන් මෙන්න. ඒ වුණාට හොඳටම පරක්කු වෙච්ච නිසා අපි ලන්ච් පැකට්ස් අරන් ආවා මෙතනට ඇවිල්ලා කන්න. මෙතන ලොජ් එකේ සම්පූර්ණයෙන්ම කබාන 4ක් තියෙනවා. උපරිමයෙන් 25 දෙනෙකුට වගේ ඇවිල්ලා ඉන්න පුළුවන්. මේක තියෙන්නේ හැටන් ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 5ක් විතර දුරින්. කිලෝමීටර් 2ක් විතර පාර ටිකක් කැඩලා තියෙන්නේ. ඒ නිසා පොඩ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් වැඩි වාහනකින් තමයි එන්න පුළුවන්. එතන කෑම බීම ගැන කිව්වොත් කුක් කෙනෙක් ඉන්නවා. අපිට කැමති කෑමක් බඩු ගෙනලා දීලා හදා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනට එනවා නම් බලන්න පුළුවන් කාසරි ජලාශය. ඒ වගේම ලස්සන තේ වතු යායක් තියෙනවා. වටපිටාව සුන්දර බල ඇවිදින්න පුළුවන්. තව ටිකක් එහාට ගියොත්, ඒ කියන්නේ මස්කෙලි පැත්තට ගියොත් මවුසා කැලේ ජලාශය එක්කම ගාට්මෝ දියලියම බලන්න යන්න පුළුවන්. දැන් වෙලාව පාන්දර 1:40 විතර වගේ ඇති. අපි ලොජ් එකේ ඉඳන් පොඩ්ඩක් දුර පයින් ආවම සිරිපාද බලා ගන්න පුළුවන්. ඉතින් අපි මෙතනට ආවා ෆොටෝ එකක් ගන්න අපේ Instagram page එකට අප්ලෝඩ් කරන්න. අද තමයි අපි Eagles Ridge Lodge එකේ ගත කරන දෙවැනි දවස. ටිකක් උදේම නැගිටලා සන්රයිස් එකක් තියෙනවද කියලා බලන්න. සන්රයිස් එකක් නම් දැක්කේ නැහැ. ඒ වුණාට සන්රයිස් එකක් තිබ්බත් මේ ගස් නිසා ඒක ලස්සනට බලා ගන්න පුළුවන් වෙයි කියලා මං හිතන්නේ. ඊ අපි ඒටි ගොඩක් පරක්කු වෙච්ච නිසා ඊයේ නම් කොහෙවත් යන්න බැරි වුණා. ඒකට අද නම් ප්ලෑන් එක බ්‍රෙක්ෆාස්ට් අරගෙන ගාට්මෝ ෆෝල්ස් බලන්න යන එක. අපි දැන් මේ ගාට්මෝ ෆෝල්ස් යන්නයි ලෑස්ති වෙන්නේ. දැනගත්තු හැටියට මෙතන ඉඳන් කිලෝමීටර් 20ක් වගේ තියෙනවා. ඉතින් අපි යන් ගිහලා බලමු. අපි දැන් දියල්ල ගාවට ඇවිල්ලා ඉන්නේ. හරියටම ලොකේෂන් එක කිව්වොත් මස්කෙලියේ ඉඳන් කිලෝමීටර් 10ක් විතර ගාට්මෝ පැත්තට එන්න ඕනේ. මෙතන ඉඳන් වාහනේ දාලා අපිට පයින් තමයි යන්න වෙන්නේ.
අදින් අපේ ටුවර් එක ඉවරයි. මෙතන එක්ස්පීරියන්ස් එක ගැන ඕවරෝල් සමරි එකක් දුන්නොත් ඇත්තටම හරිම හොඳයි. කැම බීම එහෙම ගත්තොත් හරිම රහයි. ඒ වගේ මෙතන ඉන්න සේවකයොත් අපිට ගොඩක් හොඳට සැලකුවා. බජට් ප්ලේස් එකක් වුණත් කට්ටියකට ඇවිල්ලා ගොඩක් හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්, ෆන් එකේ ඉන්න පුළුවන් තැනක් කියලා කියන්න පුළුවන්. වගේ තවත් ලස්සන වීඩියෝස් බලන්න, මේ වගේ ලොකේෂන් ගැන දැනගන්න දිලුලු channel එකත් එක්ක එකතු වෙන්න. අපේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඔයාලගේ අදහස් යෝජනා තියෙනවා නම් comment කරන්න. channel එකට subscribe කරන්න. ඒ වගේම අපි මෙතන ගත්තු ලස්සන ෆොටෝස් එහෙම අපේ Instagram account එකකට, අපේ Facebook account එකකට upload කරනවා. ඉතින් ඒවලත් like කරලා ලස්සන ෆොටෝස් බලන්න පුළුවන්. තවත් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් ආයි හමු වෙමු. bye. Beach lodge කියන තැනට. දැන් හොඳටම දවල් වෙලා මොකද අපි කොළඹින් පිටත් ඉදි ටිකක් හවස් වුණා. උදේ 8 විතර වගේ වෙනවා කොළඹින් එද්දී. ඒක වැඩක් නැහැ කියන්නේ වැඩ ඉවරයි. ඉතින් ප්ලෑන් එක තමයි පුළුවන් තරම් ඉක්මනට එතනට යන එක. ඉතින් අපි ගිහිල්ලා බලමු. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ 40 ෆුට් සිටියට. අපි දැන් යන්න තැනට 60 ෆුට් සිටියනේ. මෙතන කාලගුණ තත්ත්වය ගැන පොඩ්ඩක් කිව්වොත් ගොඩාක්ම සීතල නැහැ. හැබැයි